ආයුබෝවන් Easy Way YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද අපි ඔයාලව අරන් ආවේ මහනුවර නගරය ආසන්නයේ හාරගම පුබුදුගම ගැමි පරිසරයක පවතින ඉඩමක් පිළිබඳ විස්තර ඇතුළත් වීඩියෝ එකකට. ස්කිප් නොකර මේ ස්වභාව සෞන්දර්යාත්මක ඉඩම දිගටම නරඹන්න කියලා ආරාධනා කරනවා. හරි. අපි යමු වීඩියෝ එකට. පර්ජස් 138ක බිම් ප්‍රමාණයක් පුරා දිවෙන මෙම සුන්දර ඉඩම ගහකොළ, ඇළ දොළ වලින් හා සුන්දර කඳු පන්තියකින් වට වී පිහිටා ඇති අතර හෝටලයකට, කබානා ව්‍යාපාරයකට, භාවනා මධ්‍යස්ථානයකට, ආයෝජනයකට, වගාවකට හෝ පදිංචියටද ඉතා යෝග්‍යයි. නාගරික කෙටි දුර පහසුකම් සහිත මෙම ඉඩමේ සිට මහනුවර රිකිල්ල ගස්ගඩ ප්‍රධාන බස් මාර්ගයට කිලෝමීටර් 1ක දුරක් තියෙනවා. වික්ටෝරියා ජලාශයද ඉඩමට දිස්වන අතර නිරවුල් ඔප්පු සමගින් ජල විදුලි පහසුකම් සහිතව ඔබට මෙම ඉඩම අයිතිකරුගේ මුදල් හදිසිතාවයක් මත ඉතා අඩු මුදලකට රුපියල් ලක්ෂ 60කට ඉක්මනින් විකිණීමට අවශ්‍ය බවයි අප සමග පැවසුවේ. මෙම අනගි අවස්ථාව මග නොහැර මේ දැන්මම අපගේ පහත අංකවලට කතා කරන්න. අප අයිතිකරු සම්බන්ධ කර ඉඩම ඔබේම කර දීමට කැප වී සිටී. ඒ වගේම මතක් කරනවා අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මේ දැන්මම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා නොටිෆිකේෂන් ඕල් කරලා තියාගෙන අපි ගෙනෙන අලුත් වීඩියෝස් දිනපතාම නරඹන ලෙසට. එසේනම් මෙවැනි වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.